වලාකුළු ටෙක් වීඩියෝ channel එකත් එක්ක සම්බන්ධ වෙන ඔබ සියලු දෙනා අදත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝවේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ෆ්ලෑෂ් ෆිල් කියන අලුත් ෆීචර් එක සම්බන්ධවයි. මේ අලුත් ෆීචර් එක Excel වලට අන්තර්ගත වෙන්නේ 2013 version එකකින් පසුයි. ඉතින් ගොඩක් දෙනෙක් මේ ෆ්ලෑෂ් ෆිල් option එක use කරන්නේ නැහැ. ඒ නිසා මම අද පාඩමේදී ෆ්ලෑෂ් ෆිල් option එක භාවිතා කරලා මොනවද අපිට කළ හැකි කියලා සම්පූර්ණයෙන්ම ඔයාලට කියලා දෙනවා. එහෙනම් අපි වීඩියෝ එක පටන් ගන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. ඔයාලා තාමත් මගේ වීඩියෝ channel එකට අලුත් කෙනෙක් නම් පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා දැන්ම මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන notification bell එක මත click කරලා all notifications on කරන්න අමතක කරන්න එපා. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒ පිළිබඳව notification එකක් ඔයාලගේ mobile phone එකට ගෙන්න ගන්න පුළුවන්. එහෙමනම් අපි ඉක්මනින්ම බලමු කොහොමද මේක කරන්න කියලා. මම පසුගිය පාඩමේදී ඔයාලට කියලා දුන්නා text to columns කියන option එක. මේ ෆ්ලෑෂ් ෆිල් එකේදීත් මේ text to column කියන option එකට සමාන දෙයක් තමයි සිදු වෙන්නේ. මම මේ වගේ sample data sheet එකක් use කරනවා ඔයාලට මේ කරුණ කියලා දෙන්න. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේම සකස් කරගත්තු sample data ටිකක් මේ සඳහා භාවිතා කරන්න. මෙතනදිත් මම බලාපොරොත්තු වෙන්නේ මේ single column එකක තියෙන දත්ත කොටස් කීපයකට split කරගන්නේ කොහොමද? ඒ වගේම කොටස් කීපයක තියෙන දත්ත single column එකකට merge කරගන්නේ කොහොමද කියලා. දැන් අපි මුලින්ම බලමු කලින් වගේම name කියන column එක කොටස් දෙකකට ස්ප්ලිට් කරගන්න මේ ෆ්ලෑෂ් ෆිල් ඔප්ෂන් එක භාවිතා කරන්නේ කොහොමද කියලා. මම මුලින්ම මේ name column එකේ තියෙන නම් දෙක separate කරගන්න විදිය කියලා දෙන්නම්. ඒ සඳහා මට මෙතන columns දෙකක් අවශ්‍යයි. මම blank columns දෙකක් insert කරගන්නවා. පළවෙනි column එකට එන්න ඕනේ මේ name එකේ first name එක පමණයි. ඒ නිසා මම එක නමක පළවෙනි කොටස විතරක් මෙතනදී type කරගන්නවා. ඉතින් even කියලා නම type කරගත්තා. ඊට පස්සේ enter කරගන්නවා. ඊළඟට මම තව නමක් type කරගත යුතුයි. දෙවෙනි නම type කර ගැනීම සඳහා මෙන්න මේ විදිහට මම මේ type කරන්න ආරම්භ කරන අවස්ථාවේදීම ඔයාලට පේනවා ඇති අපි type කරන cell එකේ නම auto fill වෙලා තියෙනවා. ඒ වගේම ඊට පහලින් තියෙන නම gray color එකකින් auto fill වෙන විදිහට පෙන්වුම් කරනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ enter key එක press කරගන්න පමණයි. ඉතින් බලන්න බොහොම පහසුවෙන් name කියන column එකේ තිබ්බ නම් කොටස් දෙකෙන් එක කොටසක් පමණක් මේ එක column එකකට ලබා ගත්තා. අපි බලමු දැන් last name එක කොහොමද මෙතනට අරගන්නේ කියලා. ඒ සඳහාත් මම කලින් වගේම centers කියලා type කරගන්නවා. පළවෙනි row එකේ තියෙන නමේ ඇතුළත් වෙලා තියෙන last name එකයි මේ type කරගත්තේ. ඉතින් කලින්ට වඩා තවත් shortcut එකක් භාවිතා කරන්න මම සූදානම් වෙන්නේ. මම මේ type කරමින් සිටින එක අවසන් කියලා දැනුවත් කරන්න control enter key එක press කරගන්නවා. එතකොට මගේ menus ටික active වෙනවා. ඒ වගේම control E අකුර press කරනවා. එවිට ඔයාලට පේනවා ඇති මම ටයිප් කරේ එක නමයි ඒ නමේ කොටසට අදාළව පරිගණකයේ විසින් අනිත් නම් වල කොටස් ටික ෆිල් කරලා තියෙනවා. ඉතින් දැන් මට කරන්න තියෙන්නේ මෙතන headings ටික සකස් කරගන්න විතරයි. ඊළඟට අපි බලමු city state ship code කියන එකටත් මේ apply කරන්න පුළුවන්ද කියලා. ඉතින් මම මෙතනදී city state ship code කියන එක සඳහාත් මේ විදිහට columns තුනක් ඇතුළත් කරගන්නවා. මේ columns තුනේ මුලින්ම city එක එන්න ඕනේ. ඒ නිසා මම city එකට අදාළව පළවෙනි නම ඇතුළත් කරනවා. type කරලා ඉවර වෙලා control enter ඒ වගේම control E. ඔයාලට පේනවා ඇති බොහොම පහසුවෙන් සහ ඉක්මනින් මේ ටික fill වුණා. ඊට පස්සේ මට අවශ්‍යයි state එක. state එක මම මෙතනදී WI කියලා type කරා. control enter control E. එතකොට state එක fill වුණා. ඊළඟට මට අවශ්‍යයි ship code එක. ship code එක 87137 control enter control E. ඉතින් බලන්න බොහොම පහසුවෙන් අපිට හැකියාව තියෙනවා මේ කොටස් separate කරගන්න මේ flash fill කියන option එක භාවිතා කරලා. ඉතින් control E කියන keyboard shortcut එක වෙනුවට ඔයාලට පුළුවන් මෙතන menu එකේ තියෙන flash fill කියන option එක මත click කරන්න. ඒ click කළාට පස්සෙත් ලැබෙන්නේ control E වලින් ලබාගත්තු command එකම තමයි. ඉතින් අපි මේ කරේ split කරන එක. දැන් අපි බලමු split කරලා තියෙන කොටසක් නැවත සැරයක් combine කරගන්නේ කොහොමද කියලා. ඒ සඳහා මම මෙතන city state ship code කියන කොටස delete කරනවා. දැන් මට අවශ්‍ය වෙන්නේ මේ කොටස් තුනම එකතු කරලා තනි කොලම් එකකට මේ විස්තර ටික ඇතුළත් කරන්න. ඉතින් මම තනි කොලම් එකට එන්න ඕනි පිළිවෙලට පළවෙනි නම type කරනවා. ඒ වගේම කමාවක් යොදලා ස්ටේට් එක දානවා. ඒ වගේම ස්පේස් එකක් තියලා ship code එක ඇතුළත් කරනවා. දැන් මගේ වැඩේ අවසන් නිසා මම control enter key එක press කරගන්නවා. එතකොට
මගේ මෙනූස් ටික ඇක්ටිව් වුණා. දැන් මම control E වෙනුවට මෙතන මෙනුවේ තියෙන flash fill කියන option එක මත click කරන්නම්. ඉතින් බලන්න බොහොම පහසුවෙන් columns තුනක තිබ්බ address එක තනි column එකකට ලබා ගැනීමට හැකියාව ලැබුණා. ඉතින් මේ නිසා මම විශ්වාස කරනවා text to column කියන option එක භාවිතා කරලා split කරනවට වඩා මේ flash fill කියන option එකකින් බොහොම පහසුවෙන් සහ ඉක්මනින් තනි කොලම් එකක තියෙන එක කොලම්ස් කීපයකට separate කර ගැනීමටත් කොලම්ස් කීපයක තියෙන එකක් තනි කොලම් එකකට merge කර ගැනීමටත් හැකියාව ලැබෙනවයි කියලා. ඔයාලම මේක ප්‍රායෝගිකව අත්විඳලා බලන්න. එතකොට ඔයාලට මේ දෙකේ කොකද වඩා පහසු කියන option එක තෝරගන්න හැකියාව ලැබේ. ඉතින් මේ සම්බන්ධව යම්කිසි ගැටලුවක් තියෙනවා නම් පහලින් තියෙන comment section එකේ ඇතුළත් කරන්න. මම මේ ගැටලුව වලට පිළිතුරු සැපයීමට බලාපොරොත්තු වෙමින් සිටිනවා. එහෙමනම් මේ වගේ තවත් වීඩියෝවක් සමගින් නැවත මුණ ගැසෙන තුරු ඔබ සැමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.